ආයුබෝවන් බයිනරි කැම්පස් වල සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද අරගෙන ආවිලා තියෙනවා අපේ 2025 ලොකුම ට්‍රේඩින් චැලෙන්ජ් එකේ 12 වෙනි දවසේ වීඩියෝ එක. ඉතින් අද අපි බලමු අපිට මේ ටාගට් එක අචීව් කරන්න පුළුවන් වෙයිද? මොන වගේ චැලෙන්ජස් වලටද අපිට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ? ඒ වගේම මේ චැලෙන්ජස් වලට මුහුණ දෙද්දී අපි මොන වගේ විදිහටද රියැක්ට් කරන්න ඕනේ කියන දේ ගැන ඉගෙන ගමු. ඒ වගේම තමයි මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා හැපතේ බෙල් අයිකන් එක ක්ලික් කරන්න. මොකද මේ වගේ වීඩියෝස් ඔයාලට අරගෙන එන්නේ බයිනරි කැම්පස් අපි විතරයි. ඒ වගේම තමයි බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක ඇකඩමි එකක් නෙවෙයි. වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම කැම්පස් එකක්. බයිනරි කැම්පස් කියන්නේ ට්‍රේඩර්ස්ලා බිහි කරන තැනක්. අවුරුදු 4ක් පුරාවට අපිත් එක්ක එකතු වෙලා ඉන්නවාලා දැනටමත් ඒ ගැන ගොඩක් හොඳට දන්නවා. එහෙනම් අපි යන් අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආවිලා තියෙන වීඩියෝ එකේ ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ මොනවාද කියලා බලන්න. අද අපේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 37.90ක්. ඉතින් මේකෙන් 5%ක් තමයි අපි හොයන්නේ. කියන්නේ ඩොලර් 1.90ක් ආසන්න වශයෙන් අපි හොයන්න ඕන. අපි කලින් දවසේ ට්‍රේඩ් කරද්දී 7.75න් තමයි ස්ටේක් එක ගත්තේ. ඉතින් අද මම මගේ ස්ටේක් එක වෙනස් කර ගන්නවා 7.80ක් විදිහට. මම මෙතනින් 7.80ක් විදිහට මගේ ස්ටේක් එක වෙනස් කර ගන්නවා මගේ ටාගට් එක ඇචීව් කරන්න ඕන නිසා. ඒ වගේම තමයි මම රූල්ස් ටික ආපහු මතක් කරන්නම් ඔයාලට. මම ට්‍රේඩ් 3ක් වින් කරනකන් ට්‍රේඩ් කරනවා. ඒ වගේම තමයි එක දිගට ට්‍රේඩ් 3ක් හදිසියේ හරි මම ලොස් වුණොත් ඒත් මගේ සෙෂන් එක මම නවත්තනවා. ඒ විදිහට තමයි මම මගේ සෙෂන් එක කම්ප්ලීට් කරන්නේ. ඒවා තමයි මගේ ට්‍රේඩින් රූල්ස් ටික. හරි. ඉතින් මෙන්න මේ රූල්ස් කියන දේවල් අපි අනිවාර්යයෙන්ම පිළිපදින්න ඕන. ඒවා පිළිපැද්දොත් විතරයි අපිට අපේ account එක පරිස්සම් කරගෙන අපි බලාපොරොත්තු වෙච්ච ඩොලර් 1000 කියන ටාගට් එකට අපිට යන්න හැකියාව තියෙන්නේ. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ කවුරු හරි කෙනෙක් මේ වීඩියෝ එකට අලුතෙන් එකතු වෙච්ච කෙනෙක් ඉන්නවා නම් එයාට මම කියන්නේ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ සීරීස් එකේ වීඩියෝස් මුල ඉඳලම බලාගෙන ඉන්න. එතකොට තමයි අපි මේ මොකද්ද කරන්න කියන එක ගැන ඔයාට හොඳ අවබෝධයක් ලැබෙන්නේ. ඒ වගේමයි ඔයා අලුතෙන් නම් ට්‍රේඩින් පටන් ගන්නෙ. තාම ඔයාට account එකක්වත් create කරලා නැත්නම් එහෙනම් පුළුවන් ඔන්න මම description එකේ දාලා තියෙනවා link එක. ඒ link එකෙන් ගිහලා අලුත් account එකක් create කරලා හරියට මේ වැඩේ කරන්න පටන් ගන්න. අපිත් එක්කම මේ වැඩේ කරගෙන යන්න එකතු වෙන්න. අපි කියලා දෙන විදිහට අපි කියලා දෙන rules එක්ක හරියට මේ වැඩේ කරගෙන ගියොත් ඔයාටත් පුළුවන් මේ වීඩියෝ series එක ඉවර කරන දවසේ වෙද්දී අපි වගේම account එක up කරගන්න. account එකේ profit එක ඉස්සරහට අරගෙන යන්න. ඒ නිසා අනිවාර්යයෙන්ම මේක හරියට පිළිවෙලට ලස්සන්ට අපේ එකතු වෙලා කරගෙන යන්න. අපි හැමෝම මිනිස්සු. හරි. එතකොට අපිට ෆිසිකලි මොනවා හරි දෙයක් අවශ්‍ය නැතත් අපි කරන දෙයට මොනවා හරි ප්‍රතිඵලයක් තියෙන්න ඕන. අපි නිකන් දේවල් කරන්නේ නැහැ. අපි මොනවා හරි දෙයක් කරද්දී ඒකෙන් අපිට මොනවා හරි දෙයක් හම්බ වෙන්න ඕන. මමත් මේ වීඩියෝ සීරීස් එක කරන්නේ ඔයාලගෙන් දෙයක් බලාපොරොත්තු වෙලා. මම ඔයාලගෙන් බලාපොරොත්තු වෙන එකම දේ තමයි අඩුම තරමේ වීඩියෝ එක බලලා ඉවර වෙලා හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි පුළුවන් නම් අපිව දිරිමත් කරන්න, අපිව මොටිවේට් කරන්න කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි පුළුවන් නම් ඔයා දන්න අයත් එක්ක මේ වීඩියෝ එක එහෙම නැත්නම් අපේ channel එක ෂෙයා කරන්න. මම ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ අන්නේ දේවල් ටික විතරයි. මොකද මේ කරන වීඩියෝස් වලට views එන්නේ නැත්නම්, වීඩියෝස් වලට කවුරුත් කමෙන්ට් එකක් දාන්නේ නැත්නම්, වීඩියෝස් වලට කවුරුත් ලයික් කරන්නේ නැත්නම් එතකොට අපිට උනත් මේ වගේ දෙයක් කරන්න මෝටිවේට් වෙන්නේ නැහැ. ඒක මට විතරක් නෙවෙයි. ඕනම YouTube කරන කෙනෙකුට ඒක එහෙමයි. අපි මෝටිවේට් වෙන්නේ ඔයාලගේ ඒ ෆීඩ්බැක් එකෙන්. ඒ නිසා හොඳ හරි බැනලා හරි ප්‍රශ්නයක් නැහැ. අඩුම තරමේ කමෙන්ට් එකක් හරි දාන්න. ඉතින් යාළුවොත් එක්ක ෂෙයා කරගන්න වීඩියෝ එක. ඉතින් ඒ දේ තමයි කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට මම ඔයාලගෙන් බලාපොරොත්තු වෙන එකම දේ. අපි නම් අපේ රූල්ස් ටිකත් මතක් කරගත්තා. මට ඔයාලගෙන් මොන වගේ දෙයක්ද ඕනේ, මම ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ මොන වගේ දෙයක්ද කියන එකත් දැනගත්තා. දැන් එහෙනම් අපි අපේ සෙෂන් එක කරන්න යන්. මාකට් එක ඇනලයිස් කරන්න වෙනදා වගේම මම යනවා TradingView platform එකට. TradingView එකේ link එක මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් link එකෙන් TradingView platform එක access කරන්න. TradingView එකේ මම අපේ indicators ටික add කරගෙන තියෙන්නේ. රතු පාටින් තියෙනවා 200 EMA එක, කොළ පාටින් තියෙනවා 50 EMA එක. ඒ වගේම තමයි පීරියඩ් එක 10 දාපු RSI ඉන්ඩිකේටර් එකත් අපි ඇඩ් කරගෙන තියෙන්නේ. ඉතින් පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා මේකේ ට්‍රේඩ් කරන විදිහ සම්බන්ධ වීඩියෝ සීරීස් එකම. ඒ වීඩියෝ සීරීස් එක මම අර කලින් කිව්වා වගේ බලන්න. බැලුවොත් තමයි ඔයාට මේක හරියටම තේරෙන්නේ. අපි එහෙනම් එන්ට්‍රි එකක් එනකම් බලාගෙන ඉමු. එන්ට්‍රි එක ආවට පස්සේ බලමු අපිට අපේ අද දවසේ ටාගට් එක අචීව් කරන්න පුළුවන් වෙයිද? අපිට ලේසි වෙයිද ඒක අචීව් කරන්න, අමාරු වෙයිද? එහෙම නැත්නම් අද ලොස් වෙයිද? මේ දේවල් අපි බලමු. අපිට එන්ට්‍රි එකක් ආවට පස්සේ ඔන්න වොල්ටිටි 51s ඉන්ඩෙක්ස් එකේ එන්ට්‍රි එකක් එන්න යන්නේ. මෙන්න මේ කැන්ඩල් එක
කන්ෆර්මේෂන් එකක් විදිහට අරගෙන අපිට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න අවස්ථාව තියෙනවා. ඔන්න මම අලුත් කැනල් එක හැදෙනවත් එක්කම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. මෙතනදී අපි ෆෝල් ට්‍රේඩ් එකකට තමයි එන්ටර් වුණේ. මම ඔයාලට පෙන්නන්නම් ඇයි මෙතනින් අපි ට්‍රේඩ් එකක් ගත්තේ කියන එක ගැන. හරි. මෙන්න මේ කැනල් එකෙන් තමයි අපි කන්ෆර්මේෂන් එක ගත්තේ. ඔයාලට පේනවා ඇති රතු පාට මූවින් ඇවරේජ් එක තියෙන්නේ ඉහළින්. ඒ කියන්නේ මාකට් එක ඕවරෝල් ගත්තාම ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. එහෙනම් අපිට ඒක කන්ෆර්මේෂන් එකක් හම්බෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති RSI ඉන්ඩිකේටර් එකේ 70 ලයින් එක පහළට ක්‍රොස් කරලා තියෙනවා. එහෙනම් එතනොත් අපිට කන්ෆර්මේෂන් එකක් හම්බෙනවා මාකට් එක ඩවුන් වෙන්න යන්නේ කියන එක ගැන. ඒ වගේම තමයි මෙතනින් අපිට හොඳ ස්ට්‍රෝං ඩවුන් ට්‍රෙන්ඩ් එකක් පෙන්වන කැනල් එකක් හැදෙන්න ඕන. හැබැයි මෙතනදී අපිට ස්ට්‍රෝං ඩවුන් එකක් පෙන්වන කැනල් එකක් හැදිලා නැහැ. අපි කැනල් කන්ෆර්මේෂන් නැතුව කලිනුත් ට්‍රේඩ් කීපයක් ගත්තා. ඒ ට්‍රේඩ් උත් අපි ප්‍රොෆිට් කරා. ඒතකොට මම මෙතන කැනල් කන්ෆර්මේෂන් එක නැතුව ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න හේතුව තමයි මෙතන හොඳ ස්ට්‍රෝං රිවර්සල් එකක් පෙන්වලා තියෙනවා. ඒ නිසා තමයි මම මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. ඉතින් ඒ වගේ ඇඩිෂනල් කන්ෆර්මේෂන් අරගෙන ඔයාලටත් පුළුවන් ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න. හැබැයි ඒකට හොඳ නොලෙජ් එකක්, එක්ස්පීරියන්ස් එකක් හදාගෙන තියාගන්න ඕන. ඒක නැතුව නම් නිකන් මේ වගේ ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න එපා. ඉතින් අර මට මේක තේරිච්ච නිසා තමයි ට්‍රේඩ් එකට අපි එන්ටර් වුණේ. අපි බලාගෙන ඉමු විනාඩි 5 ඉවර වෙද්දී ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති දැනට ට්‍රේඩ් එකේ රිසල්ට් එක ප්‍රොෆිට් කරන මට්ටමේ තමයි තියෙන්නේ. ගොඩක් වෙලාවට මෙන්න මේ ලෙවල් එකට මාකට් එක එන්න පුළුවන්. මේ ලෙවල් එකෙන් මාකට් එක ආපහු ඉහළට යන්නත් පොසිබිලිටි එකක් නැත්තේ නෑ. පොසිබිලිටි එකක් තියෙනවා. අපි බලාගෙන ඉමු මෙතනින් මාකට් එක ඉහළට යන්න chance එකක් තියෙනවා. ටිකක් වැඩි පොසිබිලිටි එකක් තියෙනවා. බලමු මේ ලෙවල් එක බ්‍රේක් කරයිද නැද්ද කියලා. මේ ලෙවල් එක බ්‍රේක් කරගත්තොත් මාකට් එක ගොඩක් වෙලාවට පහළට යන්න ලොකු පොසිබිලිටි එකක් තියෙනවා. වගේම ට්‍රේඩ් එක වින් කරන්නත් ලොකු පොසිබිලිටි එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මාකට් එකේ ලෙවල් එක බ්‍රේක් කරලා දැන් මේ වෙද්දි පහළට ගමන් කරගෙන එනවා. මෙන්න මේ ලෙවල් එක ගැනත් ඊළඟට අපි පොඩ්ඩක් කන්සිඩර් කරන්න ඕන. මේ ලෙවල් එකනොත් මාකට් එක ආපහු ඉහළට යන්න chance එකක් තියෙනවා. හැබැයි ඒ ඉහළට ගියා කියලා මම නම් හිතන්නේ නෑ. මේ ට්‍රේඩ් එක අපි lost වෙයි කියලා. මේ දැන් තියෙන තත්ත්වෙත් එක්ක නම් මේ ට්‍රේඩ් එක වින් කරන්න 90%කම possibility එකක් අපිට තියෙනවා. ඉතින් මේක තමයි අද අපේ පළවෙනි ට්‍රේඩ් එක. ඉතින් මේ ගැනත් මම ඔයාලට කියන්නම ඕන. ඒ තමයි දැන් සමහර අය හිටියා මේ ස්ට්‍රැටජි එකම මේ විදිහටම කරලා ලොස් වෙච්ච අය. හරිද? ප්‍රොෆිට් කරපු අය විතරක් නෙමෙයි ප්‍රොෆිට් කරන අයත් සෑහෙන්න ඉන්නවා. මට මැසේජ් කරලා ස්ක්‍රීන්ෂොට් එවනවා මම දැන් account එක මෙච්චරක් වෙනකන් අප් කරගෙන ඇවිල්ලා තියෙනවා කියලා. ඒ වගේම තමයි සමහර අය හිටියා අර ට්‍රේඩ් තුනක් එක දිගට ලොස් වුණාම අපි නවත්තන්න ඕන. ඒ වගේ දවස් දෙකක් විතරම ට්‍රේඩ් තුනක් එක දිගට ලොස් වෙලා නවත්තපු අය. හරි? ඉතින් අර හැම වෙලේම දැන් ඔයාලට තේරෙන්නේ නැති ඔයා කරෙත් මම කරන ස්ට්‍රැටජි එක මම කරන විදිහටම. හැබැයි මම කරෙත් ඒක ඒ විදිහටමනේ. එතකොට අපි දෙන්නම කරේ එකම දේ. හැබැයි සමහර තැන්වලදී ඔයාගේ මගේ රිසල්ට් එක වෙනස් වෙලා තියෙනවා. තේරෙනවද? වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඒකට හොඳම දේ තමයි ඔයාගේ දැනුම කියන දේත් හදාගන්න. අර අපි ස්ට්‍රැටජි එකක් විතරක් කළ රොබෝ කෙනෙක් වගේ එහෙම ට්‍රේඩින් කියන දේ කරන්න බෑ. තේන රොබෝ කෙනෙක් වගේ මේක ක්‍රොස් වුණ ගමන් ට්‍රේඩ් එකට දැම්මා එහෙමයි කියලා එහෙම ට්‍රේඩින් කියන දේ කරන්න බෑ. හොඳම උදාහරණ තමයි දැන් මම ට්‍රේඩ් එකක් ලොස් වුණාට පස්සේ ඔයාලා දැකලා ඇති ජර්නල් එකේ අප්ඩේට් කරන මේ ට්‍රේඩ් එක ලොස් වෙන්න හේතුව මොකක්ද කියලා. දැන් සමහර අය ඉන්නවා දැන් මම අහපුවාම ඇයි ඔයා මේ ට්‍රේඩ් එක ලොස් වුනේ කියලා අහපුවාම එයාට ඒක හේතුවක් කියන්න දන්නේ නැහැ. ඒ හේතුවක් කියන්න දන්නේ නැහැ කියලා කියන්නේ සමහර වෙලාවට ඔයාගේ නොලෙජ් එකේ පොඩි අඩුපාඩු තියෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම ඒ තමන්ගේ අඩුපාඩු ටිකත් හදාගන්න ට්‍රේඩ් කරද්දී. account එක අප් කරගෙන යනවා වගේම තමයි knowledge එක හදාගන්න මොනවද කරන්න ඕන. ඒ දේවල් ටිකත් අනිවාර්යයෙන්ම කරගෙන යන්න. account එකක් අප් කරන විතරක් නෙමෙයි ට්‍රේඩින් කියලා කියන්නේ. account එකක් අප් කරාට විතරක් මදි. ඒ සල්ලි ටික හරියට පරිස්සම් කරගන්න ඕන. ඒ සල්ලි වලින් ඇත්තටම වැඩක් ගන්න ඕන. ගොඩක් දේවල් තියෙනවා මේ වැඩේ කරද්දී ඔයා ඉගෙන ගන්න ඕන. ඉතින් මේ වගේ ට්‍රේඩින් ගැන ඔයාට ඉගෙන ගන්න අවශ්‍ය නම් තව නොලෙජ් එක හදා ගන්න ඔයාට කැමති නම් ඔයාට පුළුවන් අපේ ක්ලාස් වලටත් ජොයින් වෙන්න. ක්ලාස් වලට ජොයින් වෙලා ඒ නොලෙජ් එක හදා ගන්න. අඩුම තරමේ ට්‍රේඩ් එකක් ලොස් වුනහම ඇයි මම මේක ලොස් වුනේ කියන එකවත් ගැන ඉගෙන ගන්න, තේරුම් ගන්න ට්‍රේඩින් කියන දේ හොඳට ඉගෙන ගන්න එක ගොඩක් වැදගත්. අන්තිම තප්පර 9 තමයි තියෙන්නේ. ඔන්න 7 6 5 4 3 2
එක ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. එහෙනම් අද දවසේ අපි දාපු පළවෙනි ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා. 776ක ප්‍රොෆිට් එකක් අපිට මේ ට්‍රේඩ් එකෙන් හම්බ වුණා. ඉතින් අපේ ජර්නල් කරන්න ඕන. මම අපේ ජර්නල් එකේ දාගන්නම් අපිට හම්බ වෙච්ච ප්‍රොෆිට් එක. 776ක ප්‍රොෆිට් එකක් අපිට ඇවිල්ලා තියෙනවා. මේ වෙද්දී අපේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 38,766ක්. ඒ වගේම තමයි මම ට්‍රේඩ් එකට අදාළ ඩීටේල්ස් ටිකත් මේකේ එන්ටර් කරගන්නම්. අපි දැම්මේ ෆෝල් ට්‍රේඩ් එකක්. රිසල්ට් එක ට්‍රේඩ් එක වින් කරා. ඒ වගේම තමයි අපේ අනිත් කන්ෆර්මේෂන් ටිකත් අපිට හම්බ වුණා. කැනල් කන්ෆර්මේෂන් එක අපිට හම්බ වුණේ නෑ. දැන් ඔයාලා බලන්න මේ කැනල් කන්ෆර්මේෂන් නැතුව අපි දාපු ගොඩක් ට්‍රේඩ් වින් කරා. මේක වින් කරා, මේක වින් කරා, මේක වින් කරා. ඒ වගේමයි මේක වින් කරා, මේක වින් කරා. ඊට පස්සේ මේක වින් කරා. මෙන්න මේක ලොස් වුණා. ඉතින් වීඩියෝ සීරීස් එක බලපු කෙනෙක් නම් ඔයා දන්නවා මේක ලොස් වෙච්ච හේතුව මොකක්ද කියලා. මෙන්න මේ සපෝට් රෙසිස්ටන්ට් ලෙවල්ස් අපි බැලුවේ නෑ. අපි ඒක ඉගෙන ගත්ත පාඩම තමයි need to follow our lessons. හරි. ඒ කියන්නේ ඔයාලට මතක ඇති මේ වීඩියෝ සීරීස් බැලුවා නම් මේක අපි හිතලම දාපු ට්‍රේඩ් එකක්. මොකද වෙන්නේ කියලා බලන්න. අපේ රූල්ස් ෆලෝ අප් කරන්න නැතුව ට්‍රේඩ් දැම්මොත් මොකද වෙන්නේ කියලා බලන්න. හිතලම දාපු ට්‍රේඩ් එක ඒ ට්‍රේඩ් එක තමයි අපි ලොස් උනේ. ඒ ආරෙන්න කැනල් කන්ෆර්මේෂන් නැතුව බලපු හැම ට්‍රේඩ් එකක්ම අපි වින් කරා. ඉතින් මේ හැම එකක්ම අර මගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි ගත්තේ. ඒ ට්‍රේඩ් හැම එකක්ම අපි වින් කරලා තියෙනවා. ඒ නිසා අර කලින් කිව්වා වගේ අත්දැකීම් කියන දේ හදාගෙන දැනුම කියන දේ හදාගෙන මේක කරොත් ඔයාලට වරදින්නේ නැහැ. කරන්න පුළුවන් කියන එක තමයි මේ මම ඔප්පු කරලා පෙන්නන්නේ මේ වීඩියෝ සීරීස් එකේ. කවුරු හරි කෙනෙක් කියනවා නම් ට්‍රේඩින් කියන දේ, ඩෙරිව් කියන දේ, ඔප්ෂන් ට්‍රේඩින් කියන දේ කරන්න බෑ කියලා, එයාට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. අපේ කැපිටල් ග්‍රෝත් එකට ඇවිල්ලා බැලුවොත් ඔයාලට පේනවා ඇති මේ වෙද්දී අපේ කැපිටල් එක ලස්සනට ග්‍රෝ වෙලා තියෙනවා. මේ වෙද්දී අපේ බැලන්ස් එක 38,766ක් තියෙනවා. අපි එහෙනම් අපේ ඊළඟ ට්‍රේඩ් එක ගමු. මම ස්ටේක් මොකුත් වෙනස් කරන්නේ නැහැ. 780ම තමයි ගන්න. ඒකට හේතුව තමයි මේ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. ඒ නිසා හරි. අපි එහෙනම් එන්ට්‍රි එකක් එනකන් බලාගෙන ඉමු ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. හරි. මෙන්න මෙතනින් අපිට එන්ට්‍රි එකක් එන්න යන්නේ. ඔයාලට පේනවා ඇති already 75 index එකේ RSI 50 line එක පහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒ වගේම තමයි කැන්ඩල් එකකින් කොළ පාට moving average එකත් ඉහළට ක්‍රොස් කරලා තියෙනවා. අපි එහෙනම් අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම ට්‍රේඩ් එකට එන්ටර් වෙමු. ෆෝල් ට්‍රේඩ් එකක්. මෙතන මම ට්‍රේඩර් එන්ටර් උනේ මෙන්න මේ කන්ෆර්මේෂන් ටිකත් එක්ක. මෙන්න මෙතන ලොකු ගැප් එකක් තියෙන. ඒකයි මේක සෑහෙන දුරක් විදියට ඔයාලට පේන්නේ. ඔයාලට පේන ඇති මේ ගැප් එකේ ලොකු ගැප් එකක් තියෙනවා. ගොඩක් වෙලාවට මාකට් එක මෙන්න මේ ලෙවල් එක ටච් කරලා අපව පල්ලෙහාට එන්නත් පොසිබිලිටි එක තියෙන. කියන්නේ ලොස් පැත්තට ගිහිල්ලා එන්නත් chance එකක් තියෙනවා. මෙතනදී අපි ගත්තේ රතු පාට moving average එක ඉහළින් තියෙනවා. එහෙනම් මාකට් එක down trend එකක්. ඒ වගේම තමයි RSI 50 line එක පහළට cross කරලා තියෙනවා මෙන්න මේ candle එකෙන්. ඒ වගේම තමයි කොළ පාට moving average එකත් පහළට cross කරලා තියෙනවා. ඒ අදාළ candle එකෙන් strong down එකක් පෙන්නන candle එකක්. අන්න ඒ නිසා තමයි මම මෙතනදී fall trade එකකට enter උනේ. අපි බලාගෙන ඉමු. ඔන්න මම කිව්වා වගේ මාකට් එක ඉහළට යන්න තමයි try කරන්නේ. මෙන්න මේ level එකට ගිහිල්ලා අපහු මාකට් එක එන්න possibility එකක් තියෙනවා පහළට. අපි බලමු. මේ වගේම තමයි මෙන්න මෙතන මාකට් එක ආවට පස්සේ ඉහළට හැරෙන්නත් chance එකක් තියෙනවා. අපි බලාගෙන ඉමු මේ trade එකේ result එක මොකද වෙන්නේ කියලා. විනාඩි 5 ඉවර වෙද්දී. මේ වෙද්දී නම් විනාඩි 3යි තප්පර 50ක් ගිහිල්ලා තියෙන්නේ. මොකද කියන්නේ ළමයි? මගේ ප්‍රෙඩික්ෂන් එක හරි නේද? මම අර කිව්වා වගේ මාකට් එක අර ගැප් එක අල්ලන්න ඉහළට ගිහිල්ලා ආපහු පහළට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ ලෙවල් එක මෙන්න මේ ලෙවල් එකෙන් මාකට් එක ආපහු ඉහළට ගමන් කරනවා. මේ කැන්ඩල් එක ගොඩක් ලොකු එකක් නොවුනොත් හරි එහෙම වුණොත් අපිට වින් කරගන්න පුළුවන්. පින් එක හදලා පහළට ආවා නම් හරි ඔන්න ඔය විදිහට. ඉතින් ඔයාලට පේන්න ඇති මම ප්‍රෙඩික්ට් කරපු විදිහටම මාකට් එක ගමන් කරනවා. ඉතින් අර මං කලින් කියපු එක්ස්පීරියන්ස් එක දැනුම කියන දේ අපිට අවශ්‍ය වෙන්නේ අන්න ඒ නිසා. හරි. ඔන්න අන්තිම තප්පර 15 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ජයග්‍රාහී ලෙස
මේ ට්‍රේඩ් එකත් අපිට ප්‍රොෆිට් කරගන්න අවස්ථාව හම්බ වුණා. අන්තිම තප්පර 5 4 3 2 1 හරි. ඔනේ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා 76ක ප්‍රොෆිට් එකක් අපිට මේකෙදිත් හම්බ වුණා. මමගේ ජර්නල් එකේ අදාළ ඩීටේල්ස් ටික එන්ටර් කර ගන්නම්. 76ක් අපි ප්‍රොෆිට් කරා. ඒ වගේම තමයි මේකෙදි අපේ කන්ෆර්මේෂන් හැම එකක්ම හරියට තිබ්බා. ෆෝල් ට්‍රේඩ් එකක් තමයි අපි ගත්තේ. රිසල්ට් එක වින් කරා. මාකට් එක අපේ අනිත් කන්ෆර්මේෂන් ටිකත් හරියට තිබ්බා. හරි. ඔන්න ට්‍රේඩ් දෙකක් දැම්ම අද දවසේ ට්‍රේඩ් දෙකම අපි වින් කරා. මේ වෙද්දි අපේ බැලන්ස් එක තියෙනවා $39.42. අපි දාපු ට්‍රේඩ් දෙකම වින් කරගත්ත නිසා අපිට තව එක ට්‍රේඩ් එකයි වින් කරගන්න තියෙන්නේ. ඒ ට්‍රේඩ් එක වින් කරගත්තොත් අපිට පුළුවන් අද දවසේ අපේ ට්‍රේඩින් සෙෂන් එක කම්ප්ලීට් කරලා නවත්තන්න. මම ඊළඟ ට්‍රේඩ් එක දාන්නයි ලෑස්ති වෙන්නේ. මේකත් මම 780ෙම තමයි ගන්න. ඒකට හේතුව තමයි තාම අපි ලොස් වුන්නේ නැහැ. මාටින් ගේල් යන්න අපිට අවශ්‍යතාවයක් ආවේ නැහැ. අපි බලාගෙනමු ඊළඟ ට්‍රේඩ් එක දාන්න එන්ට්‍රි එකක් එනකම්. ඔන්න අපිට බුල් මාකට් ඉන්ඩෙක්ස් එකේ එන්ට්‍රි එකක් එන්නයි යන්නේ. මේ එන්ට්‍රි එක ගොඩක් වෙලාවට මෙන්න මේ ලෙවල් එකත් ක්ලෝස් කරලා ආවොත් අපිට වින් කරගන්න chance එකක් තියෙනවා. එහෙම නැත්නම් අපිට ෂුවර් කරන්න බෑ මේ ට්‍රේඩ් එක. අපි එන්ට්‍රි එක ආවොත් ගමු. හරි. ඔන්න අලුත් කැනල එක හැදෙනවත් එක්කම මම ට්‍රේඩ් එකකට එන්ටර් වුණා. මම මෙතනදී ෆෝල් ට්‍රේඩ් එකක් තමයි ගත්තේ. ඒවට පේනවා ඇති මේ ට්‍රේඩ් එකට 105ක රිටර්න් එකකුත් හම්බ වෙනවා. ඒ කියන්නේ වැඩි රිටර්න් එකක්, ප්‍රොෆිට් එක වැඩි. ඒකට හේතුව තමයි මේ ට්‍රේඩ් එක ලොස් වෙන්නේ. කියන්නේ තියෙන chance එක පොඩ්ඩක් වැඩි. හරිද? ඒතර මම මෙතනින් ගත්තේ මෙන්න මේ කන්ෆර්මේෂන් එකත් එක්ක. ඔයාලට පේනවා ඇති මෙයා පහළට ක්‍රොස් කරා 50 ලයින් එක. ඒ වගේම රතු පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. ඒ වගේම තමයි රතු පාට කැන්ඩල් එකකින් මෙන්න මේ කොළ පාට මූවින් ඇවරේජ් එක ක්‍රොස් කරලා තියෙනවා පහළට. මෙතන ට්‍රේඩ් එකේ තියෙන අවදානම මොකද්ද? මේ ට්‍රේඩ් එක ගන්න සුදුසු ට්‍රේඩ් එකක් නෙවෙයි. මම දැන් ගත්තට ගන්න සුදුසු ට්‍රේඩ් එකක් නෙවෙයි. ගන්න සුදුසු නැත්තේ ඇයි? ගන්න සුදුසු නැති එක හේතුවක් තමයි බලන්න මෙන්න මේ ලෙවල් එක. ඔන්න ඔය ලෙවල් එක ඇතුලේ තමයි මාකට් එක දිගටම මූව් වෙලා තියෙන්නේ. ඒතකොට ගොඩක් වෙලාවට මේ ලෙවල් එකකින් ඇවිල්ලා මාකට් එක උඩට යන්න පුළුවන්. ආයෙ මේ ලෙවල් එකකින් ඇවිල්ලා පහළට යන්න පුළුවන්. ට්‍රේඩ් එකේ රිසල්ට් එක ගැන අපිට හරියටම තීරණය කරන්න අමාරුයි. ඒක තමයි මෙතන දින ලොකුම අවදානම. ඒ වගේම තමයි වාට පේනවා ඇති මාකට් එක පොඩ මෙතන ඉඳන් මෙතෙන්ට පොඩ ඉහළට තමයි ගිහිල්ලා තියෙන්නේ. අන්න ඒ නිසා තමයි මම කිව්වේ මේ ට්‍රේඩ් එකේ තියෙන අවදානම වැඩි කියලා. දැන් ඔයාලට අවදානමක් පේනවද? නිකන් හිතන්නකෝ බලන්න. හරි. එහෙම බලද්දි හිතන්න අමාරුයි නම් තේරෙන්නේ නැත්තම් වාට පේන්නේ රතු පාටයි කොළ පාටයි ඉරි කැලි ටිකකුයි කොටු කැලි ටිකකුයි විතරයි නම් එහෙනම් අපිට කෝල් එකක් දෙන්න ට්‍රේඩින් ඉගෙන ගන්න. හරි. දැන් මේකේ අවදානම අඩුයි. අවදානම අඩු වෙන්න හේතුව තමයි මෙන්න මේ ලෙවල් එක. මම අර කලින් කියපු ලෙවල් එක බ්‍රේක් කරා මෙන්න මේ කැන්ඩල් එකෙන්. හරිද? එතකොට මාකට් එකේ පොසිබල් එකක් තියෙනවා මාකට් එක ටිකක් පහළට ගමන් කරන්න. අනේ chance එක තියෙනවා මේ වෙලාවේ මාකට් එකට. දැන් හදිසියේ හරි මෙන්න මේ කැන්ඩල් එක ආපහු මෙන්න මේ ලෙවල් එක බ්‍රේක් කරලා ඉහළට ගියොත් අන්න ට්‍රේඩ් එක ආපහු ලොස් වෙන්න පොසිබල් එක වැඩි. හරි. අපි මේකේ බුල් මාකට් එකේ තමයි ට්‍රේඩ් එකට එන්ටර් උනේ. බලාගෙන ඉමු. තව කොච්චරලා තියෙනවද? තව විනාඩි 2යි තප්පර 32ක් ඉතිරි වෙලා තියෙනවා. දැනට නම් කියන්නේ දැනට තියෙන තත්ත්වෙත් එක්ක නම් කලබල වෙන්න බය වෙන්න දෙයක් නැහැ. දැනට ගමන සුබයි. හරිද? හැබැයි තව විනාඩි 2ක් එහෙමම ඉතිරි. ওই විනාඩි දෙකෙන් කැනල් දෙකක් හැදිලා කොළ පාට මාකට් එක ඉහළට ගිහලා ලොස් වෙන්නත් අවස්ථාවක් තියෙනවා. ඉතින් එහෙම නොවේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. බලාගෙන ඉමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. මේක වින් කරගත්තොත් අපිට 105ක රිටර්න් එකක් 95ක් නෙවෙයි 105ක් තව අමතර 10%කුත් අපිට හම්බ වෙනවා. කලබල වෙන්න දෙයක් නැහැ. අපි බලාගෙන ඉමු.
ඉතිං ඔන්න ට්‍රේඩ් එකේ අන්තිම තප්පර 43 තමයි තියෙන්නේ. මොකද හිතෙන්නේ දැන්න මේ ක්ලොස් වෙන්න අවස්ථාවක් නෑ. මේ ට්‍රේඩ් එක අපිට අනිවාර්යෙන් ප්‍රොෆිට් කරගන්න හැකියාව තියෙනවා. ඉතිං බලාගෙනමු මේ ටයිම් එක ඉවර වෙනකන් තව වෙලාව තියෙනවා. මේ ට්‍රේඩ් එක වින් කරගත්තට පස්සේ දැන් මේක වින් කරනවා I think අමුතුවෙන් කියන්න දෙයක් නෑ. මේ ට්‍රේඩ් එක වින් කරාට පස්සේ අපේ සෙෂන් එක ඉවරයි. හරිද? අපේ සෙෂන් එක අපි කම්ප්ලීට් කරනවා. අය අද දවසට අපි ට්‍රේඩ් කරන්න අවශ්‍ය නෑ. මොකද අපේ ටාගට් එක ඇචීව්. දැන් ගොඩක් අය අහන දෙයක් නේ මම මේකටම මේ දෙත් එකතු කරන්නම්. හරි අන්තිම තප්පර 4 3 2 1 ඔන්න ළමයි ට්‍රේඩ් එක ප්‍රොෆිට් 784ක ප්‍රොෆිට් එකක් අපිට මේ ට්‍රේඩ් එකෙන් හම්බ වුණා. 784ක්. හරි 784ක්. හරි මම මේ ටික එන්ටර් කරන්න කලින් මම මේ ටිකත් කියන්නම්. දැන් ගොඩක් අය අහන දෙයක් තමයි ඔයාලා ට්‍රේඩ් කරගෙන ඉන්න පුළුවන්නේ ඇයි YouTube වීඩියෝස් කරන්නේ? ඒ ටයිම් එකෙත් ට්‍රේඩ් කරන්න පුළුවන්නේ. ඔහොම අහනවනේ සමහරට වාගේ හිතෙත් ඒ ප්‍රශ්නේ තියෙන්න පුළුවන්. මෙයාලා ඇයි වීඩියෝස් කරන්නේ? ඒ වීඩියෝ කරන ටයිම් එකත් අරගෙන ට්‍රේඩ් කරන්න පුළුවන්නේ. හරි. දැන් මම ඔයාලට පොඩි උදාහරණයක් දෙන්නම්. දැන් මේ සෙෂන් එක අපිට කම්ප්ලීට් කරන්න මට වෙලාව හරියට මතක නැහැ පටන් ගත්තේ කීයටද කියලා. හැබැයි මේ සෙෂන් එක මට කම්ප්ලීට් කරන්න මහා ලොකු වෙලාවක් ගියේ නැහැ. උදාහරණයක් විතර අපි හිතමුකෝ පැය දෙකක් ගියා කියලා. පැය දෙකක් ගියේ නැහැ. හරිද? පැයක් විතර යන්නේ නැති උපරිම වුණා. හරිද? ඒතර පැයයිනේ. ඒතර ඔය පැය ට්‍රේඩ් කරාට පස්සේ ආයෙ මම ට්‍රේඩ් කරන්නේ නැහැ. මම ෆ්‍රී නිදහසේ ඉන්නවා. හරි? එතකොට මං ඩොලර් 10000ක account එකක් තිබ්බත් ඩොලර් ලක්ෂයක account එකක් තිබ්බත් ඒත් ඔය පැය විතරයි. මොකද අපි ඕනටලා ට්‍රේඩ් කරන්න යන්නේ නැහනේ. ඒක අපේ ඩිසිප්ලින් එක. එතකොට ඒ ඉතුරු ටයිම් එකේ මම මොකද කරන්නේ? ඉතින් ඉතුරු ටයිම් එකේ මට පුළුවන් වීඩියෝ එකක් හදන්න පුළුවන්, ක්ලාස් එකක් කරන්න පුළුවන්, තව කෙනෙකුට කියලා දෙන්නේ ටයිම් එක ඇලොකේට් කරන්න පුළුවන්. නිකන් ඔය වැනි වැනි ඉන්නවට වඩා ඒ වගේ දෙයක් කරන එක මම හිතනවා හොඳයි කියලා. හරි. ඒ වගේම තමයි තව කට්ටිය අහන දෙයක් තමයි මේක ෆුල් ටයිම් කරන්න පුළුවන්ද? ඉතින් ඔයා ෆුල් ටයිම් කරත් පාර්ට් ටයිම් කරත් මේ පැය විතරයි. දැන් මට ගියේ පැයයිනේ. අපි හිතමු පැය දෙකක් කියලා. පැය දෙක විතරයි. එතනින් එහාට අයවා රියල් account එකේ ට්‍රේඩ් කරන්නේ නැහැ. ඉතින් ඉඳ ෆුල් ටයිම් කරත් පාර්ට් ටයිම් කරත් තමන්ට අවශ්‍ය ටාගට් එකේ අදාළ ට්‍රේඩ් ප්‍රමාණයෙන් එනවා. ආයතනින් එහාට මේක කරන්න දෙයක් නැහැ. උදේ ඉඳන් රැය වෙනකම් මාකට් එක දිහා බලාගෙන එහෙම ඉන්න අවශ්‍ය නැහැ. ප්‍රැක්ටිස් කරද්දී ඒ දේවල් කරාට ප්‍රශ්නයක් නැහැ. හැබැයි රියල් account එකේ නම් අපි ටාගට් එක achieve කරා පැය දෙකද එතනින් එහාට අය ට්‍රේඩ් කරන්න යන්නේ නැහැ. ඉතින් මෙන්න මේවා හොඳට මතක තියාගන්න. අර අපේ ඩිසිප්ලින් එක තියාගෙන ඉන්න ඕනේ මේ වැඩේ කරද්දී. ආය දැන් අපි දාපු ට්‍රේඩ් තුනම වින් කරා කියලා ආය වැඩිපුර මාකට් එක හොඳයි කියලා ට්‍රේඩ් කරන්න යන්න එපා. අපි ජර්නල් එකේ අපේ ට්‍රේඩ් එකට අදාළ විස්තර ටිකක් දාගමු. ඔන්න මම අපේ ට්‍රේඩ් එකට අදාළ විස්තර ටිකත් එන්ටර් කරගත්තා. අපේ කන්ෆර්මේෂන් ටික හරියට තිබ්බා. 784ක ප්‍රොෆිට් එකකුත් හම්බ වුණා. ඔන්න දැන් අපේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 40යි 726ක්. ඩොලර් 40ක්. දැන් මොකද ඔයාට හිතෙන්නේ? හරි. මෙන්න අපේ කැපිටල් එක ග්‍රෝ වෙලා තියෙනවා. ඩොලර් 40 සීමාව අපේ ටච් කරලා තියෙනවා. දැන් මොකද ඔයාට හිතෙන්නේ? ඔන්න අපි ඩොලර් 20යි ඉන්වෙස්ට් කරේ. දැන් තියෙනවා ඩොලර් 40ක්. ඒ කියන්නේ අපි 100%ක් ප්‍රොෆිට් කරලා ඉවරයි. අපේ බැලන්ස් එකෙන් අපි දාපු ගානෙන් 100%ක් අපි මේ වෙද්දි හොයලා ඉවරයි. හරිද? ඉතින් තවත් ඔයාට හිතෙනවා නම් මේ ට්‍රේඩින් කියන දේ කරන්න අමාරුයි කියලා මේ තියෙන්නේ හොඳම උදාහරණය. වාව් නිකන් හිතන්න ඩොලර් 1000ක් නම් ඔයා ඉන්වෙස්ට් කරේ මේ වෙද්දි ඔයා ඩොලර් 1000ක ප්‍රොෆිට් එකක් අරගෙන ඉවරයි. මම ඩොලර් 20යි ඉන්වෙස්ට් කරේ ඩොලර් 20ක රිටර්න් එකක් 100ක ප්‍රොෆිට් එකක් අරගෙන තියෙන. අපි බලමු දවස් කීයක් ට්‍රේඩ් කරලාද කියලා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි දවස් 12න් ඔයා නිකමට හිතන්ඩ ඔයා බැංකුවක ඉන්වෙස්ට් කරොත් ඔයා බැංකුවක ඉන්වෙස්ට් කරා නම් දවස් 12න් ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එක ඩබල් වෙයිද? නෑනේ. හැබැයි මේකෙදි අපි ඒ දේ කරා. මම කියන්නේ බැංකුවල සල්ලි දාන්න එපා. මේක මේ සුපිරි අවුලක් නෑ කියලා මම කියන්නේ. මේක හෙන අවුල්. ට්‍රේඩින් කියන දේ. හරිද? මාර රිස්ක් එකක් තියෙනවා. ඉතින් ඒ රිස්ක් එක හරියට මැනේජ් කරගෙන නොලෙජ් එක හදාගත්තොත් අපිට මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් මොනවා හරි හේතුවක් හින්දා මේ දවස් 12 ඇතුළත නම් මම ලොස් වුන්නේ නෑ.
හැබැයි ඉදිරියේදී සමහර දවස් තියෙන්න පුළුවන් ලොස් වෙන්න පුළුවන්. හරි දවස් 12 නෙමෙයි අපි මාසෙට හිතන්නකෝ මාසයක් ඇතුළත කරා කියලා හිතන්නකෝ. ඒත් වටිනවන්නේ තමන්ගේ ඉන්වෙස්ට්මන්ට් එක දෙගුණ කරනවා මාසෙක. ඒත් වටිනවා. තේරුණාද? ඉතින් ඒ නිසා මේ වැඩේ හරියට කරන්න හරියට කරොත් මේකේ යන්න පුළුවන් සීමාව මෙච්චරයි කියලා කියන්න බෑ. ඒ නිසා මේ වැඩේ ලස්සනට කරගෙන යන්න අපිත් එක්ක එකතු වෙන්න. අපිත් එක්ක එකතු වෙන්න කියලා කියන්නේ වෙන හේතුවක් හින්දා නෙවෙයි. බයිනරි කැම්පස් කියලා කියන්නේ නිකන් අර ඇකඩමි එකක් වගේ නිකන් YouTube channel එකක් විතරක් නෙවෙයි. බයිනරි කැම්පස් කියලා කියන්නේ ට්‍රේඩර්ස්ලා හදන තැනක්. ඒක ඔයාලා දන්නවනේ. දන්න නිසානේ අපිත් එක්ක සෑහෙන කාලයක් තිස්සේ දැන් අවුරුදු 4ක් විතර තිස්සේ අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඒ නිසා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාගේ හොඳම යාළුවන්ටත් මේ වීඩියෝ ෂෙයා කරන්න. මේ වගේ දේවල් කරන්න පුළුවන් කියන දේ ඔයා තේරුම් ගන්න. ඒක තමයි මේ කරලා පෙන්නන්නේ. ඉතින් අද මේ ටිකක් වැඩිපුර මම කතා කරන්න වෙන මොකුත් හින්දා නෙවෙයි. අද විශේෂ දවසක් අපේ ඉන්වෙස්ට්මන්ට් එක අපි ඩබල් කරා. ඒ කියන්නේ ඉන්වෙස්ට්මන්ට් එක වගේ තව ගාණක් අපි හෙව්වා. ඉතින් අපි ඉතිරි දවස් ටිකත් මේක ලස්සනට පිළිවෙලට කරගෙන යන්. ඒ කරගෙන යන අතරේ අපිට ප්‍රශ්නයයි බාධකයි ඒ දේවල් එක්ක ඒ දේවල්ට හුරු වෙලා ඒ දේවල්ට හැඩ ගැහිලා අපි අපේ ගමන කරගෙන යන්න ඕන. ට්‍රේඩින් කියලා කියන්නේ කරන්න බැරි දෙයක් නෙවෙයි. ඔන්න ඔයාලට අද පොඩිම පොඩි ප්‍රූෆ් එකක් මේ වීඩියෝ එකේ දකින්න ඇති. අපි ඉතිරි දවස් ටිකත් ලස්සනට කරගෙන යන්. දැනුම කියන දේ ගොඩක් අවශ්‍යයි මේ වැඩේ කරගෙන යන්න. දැනුම හදාගන්න පුළුවන් හැමදේම ඔයා කරන්න ඕන. එහෙම කරොත් තමයි හරියට මේ වැඩේ කරගෙන යන්න පුළුවන් වෙන්නේ. හරි. මෙන්න මේක තමයි අපේ ජර්නල් එකේ සමරි එක. ඒ වගේම තමයි මේ තමයි අපේ කැපිටල් ග්‍රෝත් එක. මොකද හිතෙන්නේ අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක ගැන? අනිවාර්යෙන් ඔයාට හිතන දේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවන් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරලා අපිට සපෝට් එකක් දෙන්න. එහෙනම් අදට ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best. බයිනරි කැම්පස් කියලා කියන්නේ ට්‍රේඩර්ස්ලා බිහි කරන තැනක්.